ඉතින් මම අද ඕගොල්ලොන්ට කියන්න ආවේ ටොරෙන්ට් එකෙන්. ඒ කියන්නේ ටොරෙන්ට් සයිට් එකකින් කොහොමද අපිට ඕන ෆිල්ම් එකක් හරි ෆයිල් එකක් හරි ඩවුන්ලෝඩ් කරගන්න විදිය ගැන තමයි මම ඔයාලට කියන්න ආවේ. මුලින්ම Play Store එකට ගිහිල්ලා අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ටොරෙන්ට් ඇප් එක. මම දැන් මෙතන ටොරෙන්ට් කියලා සර්ච් කරනවා. ටොරෙන්ට් බලමු. යූටොරෙන්ට් එක මුලින්ම උඩින්ම ආවා. අපි යූටොරෙන්ට් එක ගමු. ඒ ඇප් එක මිලියන 100ක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඇත්තට ගොඩක් වටින ඇප් එකක් මේක. අපිට කරදරයකින් තොරව රස්තියාදු නැතුව ඕන ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලේසියම මේ ඇප් එක හරහා. දැන් මම ඒක ඉන්ස්ටෝල් කරන්න දැම්මා. ඔයාලට පොඩ්ඩක් ඉන්න වෙයි යාළුවනේ මේක ඉන්ස්ටෝල් එක ඩවුන්ලෝඩ් වෙලා ඉන්ස්ටෝල් වෙන්න ටිකක් වෙලා යනවා. අපි පොඩ්ඩක් වෙලා ඉඳලා බලමු. හොඳයි ඇප් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. මම ඔයාලට ඇප් එක ඕපන් කරලා පෙන්නන්නම්. ඕපන් කරා මේම ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. දැන් අපි ටොරන්ට් ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මේ ඇප් එකෙන්. ඊට පස්සේ ඕපන් කරලා තමයි ඒක ඩවුන්ලෝඩ් වෙන්න. දැන් ඉන්න මම ඔයාලට කියලා දෙන්නම් පැහැදිලිව. මුලින්ම යන්න ඕනේ Google Chrome එකට. ඔන්න අපි දැන් Google Chrome එකට ගියා. මොකක්ද අපි මේකේ සර්ච් කරන්නේ? නෑ මම මුලින්ම ඔයගොල්ලන්ට ටොරෙන්ට් ෆයිල් තියෙන වෙබ් එකක් ගැන කියන්නම්. ඇත්තට ටොරෙන්ට් ෆයිල් කියන්නේ ටොරෙන්ට් වලටම තියෙන හොඳ වෙබ් එකක් දන්න මම ඒක ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. Pirates torrent Pirate torrent web කියලා දාන්න බලන්න. මට හරියට නම මතක නැහැ. ඒක අපි පොඩ්ඩක් සර්ච් කරලා බලමු Google එකේ. The Pirate Bay කියන එක තමයි නම. අපි දැන් ඒකට යන් මේකේ යන්න පුළුවන් එයි. මේ තියෙන Pirates Bay, The Pirate Bay කියන එක තමයි වෙබ් එකේ නම. දැන් අපිට මොකක් හරි සර්ච් කරන්න තියෙන්නේ. සර්ච් කරන්න දෙයක් නම් නෑ. අපි මුලින්ම බලමු Pirates the best place download. මොකද්ද සර්ච් කරන්නේ? අපි නිකන් සර්ච් කරමු ස්පයිඩර්මෑන් කියලා නිකන්. දැන් සර්ච් කරනවා. ස්පයිඩර්මෑන් ගේම් එකක් ආවා. HD මූවි එකක් ආවා. ස්පයිඩර්මෑන් ෆාර් ෆ්‍රොම් තුන්වෙනි එක. මේ ස්පයිඩර්මෑන් ෆාර් ෆ්‍රොම් හෝම්. දැන් මේක බලන්න සීඩර්ස්ලා ගන්න. ඇත්තටම කිව්වොත් මේ සීඩර්ස්ලා වැඩිපුරම ඉන්න ෆයිල් එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒක ලේසි ටක් ගාලා ඩවුන්ලෝඩ් කරනවා. සීඩර්ස්ලා අඩු ඒවා ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඩවුන්ලෝඩ් වෙන්න ගොඩක් වෙලා යනවා. අපි දැන් තුන්වෙනි එකට ගිහින් බලමු. HD movie. දැන් අපි මේකේ ටොරෙන්ට් එක ගන්න ඕනේ. get this torrent කියලා තියෙන මේ මෙන්න මෙතන තියෙන මේ get this torrent. අන්න එතනට යන්න ඕනේ. ටොරෙන්ට් එක ගත්ත විතරයි. ටොරෙන්ට් එකෙන් ඒ කියන්නේ ටොරෙන්ට් ෆයිල් එක get this torrent එක ගත්ත විතරයි. දැන් මේ ස්පයිඩර්මෑන් මූවි එක ටොරෙන්ට් ඇප් එක හරහා ඩවුන්ලෝඩ් කරනවා. ඇත්තටම ඉතාමත් පහසුයි ෆිල්ම් එක ඩවුන්ලෝඩ් කරන්න. දස්තියාදු වෙන්න ඕනේ නැහැ. එක එක වෙබ් වලට ගිහිල්ලා වටේ යන්න ඕනේ නැහැ. ඇත්තට කිව්වොත් මේ ක්‍රමය ගොඩක් ලේසි ක්‍රමයක්. ඒකයි මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ.
එහෙනම් අද වීඩියෝ එක ඉවරයි යන්න ඔයගොල්ලන්ට සුබ දවසක්